අම්මෝ අයියෝ මෝ මයි කකුල රිදෙනවා ඉන්න බෑ රිදෙනවා මොකද මේ කෑ ගහන්නේ යාළුවේ කියලා වැටෙන් එහා පැත්තේ ඉඳගෙන බඩුරාල කෙනෙක් අහනවා ඇහුණා අනේ නෑ යාළුවේ මේ මගේ කකුල හොඳටම රිදෙනවා ඇයි ගෙදර කවුරුත් නැද්ද නෑ නෑ නැන්දයි මාමයි මට කෑමයි වතුරයි තියලා බඩු වගයක් ගන්න ගියා මට නිින්ද ගිහින් තිබුණේ සද්ද මොකද්ද කියලා බලනකොට එකපාරටම පාරේ ඉන්න අපේ යාළුවෙක් මගේ කෑම ටික කනවා දැක්කේ එයා එකපාරටම මගේ කකුල හැපුවා කෝ බලන්න අම්මෝ ලේනව නේද හොඳටම ඔව් කමක් නෑ ඔයා යන්න දැන් නැන්දයි මාමයි ආවම මට බෙහෙත් දායිනේ එහෙනම් මං ගිහින් එන්නම් ටික වෙලාවක් යනකොට නැන්දයි මාමයි ගෙදර ආවා මං කෑ ගන්න සද්ද ඇහිලා එයාලා ගේ ඇතුළට යන්නෙත් නැතුව මං ගාවට ආවා ඇයි බ්ලැකි ඔයාට මොකද මේ වෙලා තියෙන්නේ කෑම එකත් හැම තැනම වැටිලා වතුර එකත් පෙරලිලා පාරේ ඉන්න බල්ලෙක්වත් ඇවිද්ද කොහෙද ඕ මේ මඩවුණ තැන් අඩි කීපයක් තියෙන්නේ ඒකනේ මං ඔයාට කියන්නේ මේ වැට අයින් කරලා ගේට්ටුවක් දාමු කියලා වැට තිබ්බට සත්තු රිංගනවා නෑ නෑ මං මේ වැට තිබ්බේ ඒකෙත් හරි අමුතු ලස්සනක් තියෙනවනේ ඉන්නකෝ හෙට අනිද වෙනකොටම ගේට්ටුවක් දානවාමයි අපි බ්ලැකීට බෙහෙත් දාමු බඩකින්න ඇත්තේ ඉන්න බ්ලැකී අපි ඔයාට බෙහෙත් දාන්නම් පැටියෝ නැන්ද මට ආයේ කෑමයි වතුරයි ගෙනත් දුන්නා ෂා මාම ගේට්ටුවක් දැම්ම නිසා දැන්නම් මට පාඩුවේ ඉන්න පුළුවන් දැක්කද දුවේ පුතේ අපි කාටවත් කරදර කරලා අපිට ඕනුණයි කියලා අනුන්ගේ දේවල් ගන්න හොඳ නැහැ ඒ වගේම ගෙදර සුරතලයට හදන සතුන්ට ආදරෙන් එක බලා ගන්න ඕනේ